මේ තියෙන දම්පාට ගෝවා ගෙඩියෙන් භාගයක්. මේක මං ඉතුරු භාගෙ මං දැනට කපලා තියෙනවා. මේ ටිකත් මං කපනවා. මේ කිම්චි එකක් හදන්නේ. කියන්නේ මේ පැසවන ලද මං හිතන්නේ නිකන් අර අච්චාරු වගේ හදන මේ වෑංජනයක් ටිකක් කල් තියා ගන්නත් පුළුවන්. ෆ්‍රිජ් එකේ දාලා තියෙනවනම් එහෙම නැත්නම් ඉතින් සතියක් විතර වගේ තමයි තියා ගන්න පුළුවන්. මේකේ ප්‍රධානම දේ අර ගොඩක් ප්‍රෝබයොටික් බැක්ටීරියා හැදෙනවා මේක කිරීමෙන්. ඒ වගේම විටමින් K2 හැදෙනවලු. ඉතින් විටමින් K2 කියන එක ඉතා වැදගත් දෙයක්. අර ලේ නහරවල තියෙන මේ කැල්සියම් දිය කරන්න. ඒක නිසා මම මේක හැමදාම කනවා. මම අනිත් වීඩියෝ වල පෙන්නලා ඇති. ඒවා බෝතල් වල දාලා තියෙනවා. ඉතින් මට බෝතල් තියෙනවා 3ක් විතර කිලෝග්‍රෑම් එකේ. ඒක නිසා මට හිතෙනවා මේ ටික සේරම ප්‍රෙස් පැක් කරලා දාන්නේ හොඳට තද කරලා. ඒක නිසා මේ ටික සේරම දා ගන්න පුළුවන් වෙයි කියලා. මම පෙන්නන්නම් ඊට පස්සේ අපි මේක ලුණු දානවා අපි මේස හැන්දක් විතර. හැබැයි ලුණු දානකොට ලුණු ගන්න ඕන මේ අර අයඩයින් නොකරපු ලුණු, අයඩයින් නැති සාමාන්‍ය ලුණු. මේ නිකම් මේක අයඩයිස් එක අයඩීන් එක හොඳයි. ඉතින්දා පාවිච්චියට නමුත් ඒකෙන් අර බැක්ටීරියා මැරෙනවා අයඩීන් වලට. ඒකනේ තුවාල වලට අයඩීන් දාන්නේ. මේක මේ නිකම්ම සෝල්ට්, නිකම්ම ලුණු. මේ සේරම ටිකට මේස හැන්දක් විතර දානවා. හැබැයි ඉතින් ඒක අන්තිමට අපි හොදලා දානවා. ඒක නිසා ඒක ගැන අප්සෙට් ගන්න එපා. ඕකේ. දැන් මේකට අපි ලුණු මේස හැන්දක් විතර දාලා වතුර දානවා. වැහෙන්න දාලා පොඩ්ඩක් පැය 6ක් එහෙම නැත්නම් පැය 12ක් විතර වගේ පෙඟෙන්න අරිනවා. එතකොට ටිකක් මේක මොලොක් වෙනවා. ඒ වගේම ඒකෙන් අර මේකේ තියෙන විස බීජ තියෙන ඒවා මැරෙනවා. විස බීජ කියන්නේ අපි බලාපොරොත්තු වෙනවා අර නරක විස බීජ මැරෙනවා කියලා. මේකට දැන් වතුර දාලා තියෙන්නේ ගෝවා ගෙඩි භාගයක්. මේ රතු පාට ගෝවා නැත්තම් පර්පල් ගෝවා නැත්තම් දම් පාට ගෝවා නැත්තම් කොළ පාට එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේ රතු පාට එක ටිකක් හොඳයි කියලා කියනවා ඊට වඩා. ඒක නිසා මම මේක පාවිච්චි කරන්නේ. හුඟක් මිනිස්සු පාවිච්චි කරන්නේ කොළ පාට එක තමයි. සමහරව පාවිච්චි කරනවා අර ඔරිජිනල් රෙසිපි එකේ නම් තියෙන්නේ අර චයිනීස් ගෝවා එක. මොකද්ද වොම්බොක් කියන එක. නමුත් ඒක අවශ්‍ය නැහැ. මේකෙන් කරන්න පුළුවන්. ඒකේ ප්‍රශ්නයක් නැහැ. මේක අනිත් රෝඩ් ಜಾති වලට උනත් කරන්න පුළුවන්. ඊළඟට අපිට ඕන මේ තමන්ට තියෙන භාජන ගාන අනුව මම ළඟ නම් තියෙනවා මේ සයිස් විතර බෝතල් 3ක් 4ක් විතර. මේක මේ ගාලික් පේස්ට් එකක්. ජින්ජර් සහ ගාලික් පේස්ට් එකක්. ඒ කියන්නේ මේ සුදු ලුණුයි ඉඟුරුයි පේස්ට් එකක්. මේක තමයි මම සාමාන්‍යයෙන් දාන්නේ. එහෙම නැත්නම් ඉතින් ඉඟුරුයි සුදු ලුණුයි වෙනම අරගෙන ඒවා පුංචියට කපලා එහෙම නැත්නම් නිකන් කොටලා එහෙම දා ගන්න පුළුවන්. ඉතින් ගාලික් නම් බික් 3ක්. ඊට පස්සේ ජින්ජර් නම් නිකන් අඟලක් විතර සයිස් එකේ කෑල්ලක්. ඊට පස්සේ chili sauce තියෙනවා නම් හොඳයි කියලා තියෙනවා. උනාට chili sauce වෙනකොට මම chili මිරිස් කෑලි මිරිස් ටිකක් දානවා. නිකන් තේ හැඳි 2ක් විතර. ඒවා දාන්නේ මේක හොදලා අරගත්තට පස්සේ මම මේ කියන්නේ මේ අවශ්‍ය දේවල් ටික. ගාලික් අවශ්‍යයි. ඊට පස්සේ ගාලික් කියන්නේ සුදු ලුණු. ඊට පස්සේ ඉඟුරු අවශ්‍යයි. ඊට පස්සේ මිරිස් කුඩු මිරිස් නෙවෙයි කෑලි මිරිස් තියෙනවා නම් හොඳයි. එක තේ හැන්දක් විතර සීනි ලෑස්ති කරගන්න. ඊට පස්සේ තමයි මේ විනාකිරි මේස හැන්දි 3ක් විතර. සමහරු මේකට තව අමතර එළවලු දානවා. ඔය කැරට් වගේ ඒවා කැමති නම් දාන්න. එහෙම නැති වුණාට ප්‍රශ්නයක් නැහැ.
ඊට පස්සේ මේ ස්ප්‍රින්ග් අනියන් කියන එක තියෙනවා නම් හොඳයි. එහෙම නැත්නම් ඉතින් මම නිකන් බොම්බයි ලුණු ගෙඩියක් දානවා. බොම්බයි ලුණු ගෙඩියක් පොඩියට කෑලියට කපලා. සමහරු මීට වඩා හුඟක් පුංචියට කපනවා. මමයි උනාට නිකන් පුංචියට නෙමෙයි ලොකුවට නිකන් පතුරු. නමුත් එහෙම දැම්මහම මේ බෝතලෙන් අර ගන්න අමාරුයි. ඒක නිසා මම කරන්නේ හුඟක් සෑහෙන පුංචියට කපනවා. ඒක ඉතින් ප්‍රශ්නයක් නැහැ මේ ක්‍රියාවලියට. ඕකේ. දැන් මේවා අර ලුණු තේ හැන්දක් දාලා මේ වතුරේ පෙගෙන්න තියෙනවා. දැන් මෙහෙම පෙගෙන්න තියෙනවා. පැය 12ක් විතර හැන්දෑවට වෙනකම්. අපි ඊළඟ කෑල්ල බලමු ආයි. දැන් අපි මේක මේ ලුණු ද්‍රාවණයෙන් අයින් කරලා දෙතුන් පාරක් වතුරෙන් හොදලා ගන්නවා. හොඳ වතුරෙන්. දැන් මේක තියෙනවා මේ දෙපාරක් හොදලා ගත්තු ඒවා. මේකේ ලුණු රහක් නැති වෙන ගානට හොදලා ගන්නවා. ඊට පස්සේ මේකට අපි දානවා ඕනනම් මේවා අඹරලා දාන්න පුළුවන් මේ ජෙන්ඩර් සහ ජින්ජර් දෙකක්ම මම ගෙනහැරලා තින්නේ. ඉඟුරු සහ සුදු ලුණු මම පේස්ට් එක නෑ වගේ මම මේ කෑලි වලින් දානවා. ඊළඟට විනාකිරි මම නම් චුට්ටක් වැඩිපුර දානවා. විනාකිරි මේකට ටේබල් ස්පූන් මේ සෑන්ඩි 4ක් විතර දානවා. මම මෙතන ප්‍රමාණයක් ටිකක් වැඩි. ඒක නිසා මම හිතන්නේ මම 5ක් විතර දානවා. 1යි 2යි 3යි 4යි 5යි සුදු ලුණු බික් 3ක් 4ක් විතර මේවා කරලා දානවා. ඉඟුරු නම් මේ බෝතල් තමයි තියෙන්නේ මට. ඉඟුරු ටිකක් මෙහි ගණන්. ඊට වඩා ඉතින් මේක ලේසි. මම සුදු ලුණු උනත් බෝතලේ තිබුණා නම් මම ඒව තමයි පාවිච්චි කරන්නේ ලේසියට. නමුත් මම සුදු ලුණු කියලා වැරදිලා ගෙනහැරලා තින්නේ. තව එකක් ඒවම තමයි. මේක අරින්න ටිකක් අමාරුයි. මගේ ට්‍රික් එක මේ රබර් බෑන්ඩ් එකක් දැම්මම මේක අරගන්න පුළුවන්. ඒත් බෑ. පොඩ්ඩක් පියකින් අල්ලමුකෝ. ඕකේ අපි අනිත් ටික කරලා ඉමුකෝ. ඊට පස්සේ මේවා ටික දාලා කවලම් කරලා අපි හොඳට කවලම් කරලා නටන උණු වතුරෙන් හොදපු, ඒ කියන්නේ ඇතුළ හොදන්න ඕනේ, එළිය නෙමෙයි. බෝතල් වලට මේව පුරව ගන්නවා. මම බෝතල් 3ක් තියෙනවා. 3 මදි වුණොත් තව එකක් තියෙනවා ඉවර වෙච්ච සුදු ලුණු බෝතලය. ඒක සුදු ලුණුයි
ඉඟුරු දෙක කවලා මේ බෝතලයක් තියෙනවා. මේක අර ගන්න පුළුවන්. ඉවර වුණොත් වැඩි වුණොත් ඕකේ. ඉස්සෙල්ලා කවලම් කරලා ඕන දාන්න. දැන් මේකට මම අර සුදු ලුණු පේස්ට් එකයි ජින්ජර් පේස්ට් එකයි දැම්මා. ඊළඟට රතු ලුණු ගෙඩියක් කපලා දැම්මා. ඒ අර මේ ස්ප්‍රින්ග් අනියන් වෙනුවට එහෙම නැත්නම් ඕනනම් ලීක්ස් කෑල්ල කපලා දාන්නත් පුළුවන්. ඊට පස්සේ මම විනාගිරිය ඇඩ් කරා. ඊළඟට මේක දැන් හොඳට කවලම් කරන්න ඕන. ඉතින් මම මේ තව භාජනයකට දාලා කවලම් කරනවා. මොකද මේක භාජනයේ තරමට වඩා ලොකු වුණා අපේ ගෝවා ගෙඩි භාගේ. මොකද නිසා ටිකක් වැඩේ අමාරුයි වුණාට මේකෙන් ටිකක් මේකට දාලා කවලම් කරලා ආයෙත් තව ටිකක් දාලා එහෙම සේරම ටික කවලම් කර ගන්න පුළුවන්. ඊට පස්සේ මේ බෝතල් වලට දාලා මේ බෝතල් කලින් අර නටන උණු වතුර දාලා හොදලා තියෙන්නේ. නටන උණු වතුර දාලා හොදනකොට නටන උණු වතුර පිරෙන්න දාන්න එපා එක සැරේට. මොකද එක සැරේට බෝතලේ එක පැත්තක් විතර රත් වුණොත් බෝතලේ ඉරි තලන්න පුළුවන්. ඒක නිසා මේ ඇඟිලි පුරුකක් විතර වෙන්න වතුර දාලා ඒ ටික හොඳට කරකවන්න කවලම් කරන්න ඉතා ඉක්මනින්. ඊට පස්සේ ඒ වතුර ටික අයින් කරලා ඕනනම් ආයෙත් වතුර ටිකක් දාලා මේව කරන්නේ වගේ ටික බෝතලේ හැමතැනම රත් කරගන්න. එහෙම නැතුව එක සැරේට පතුල විතරක් රත් වුණොත් බෝතලේ ඉරිත ගන්න පුළුවන්. ඕකේ.
හරියට බෝතල් 3කට හරියට දාගත්තා. යන්තම් පොඩ්ඩක් මේකේ මේ සේරම ඉවර වුණා. හොඳ ගානට ආවේ. ඉතින් මම අර කලින් කිව්වා වගේ මේක වංගෙඩියෙන් තද කරලා කෙටුවා. බෝතල් පුපුරන්න නැති වෙන්න. ඊට පස්සේ මේ ඉතුරු මේවා ටික මම මේ ඉතුරුට දානවා. මේකෙන් දාන්න බෑ වෙන වාදනයකට දාලා ඉහිරව ගන්න නැතුව. ඊට පස්සේ අපි ඉටි කොලින් වහනවා මේ සේරම. වහලා ඒකට උඩින් තමයි මූඩිය වහන්නේ. දවස් 3ක් විතර තියෙන්න ඇරලා ඊට පස්සේ අපිට කැමරට ගන්න පුළුවන්. දවස් 3ක් විතර එළියේ තියෙන්න අරින්න. එතකොට මේකේ අර මේ උතුරලා ගිහිල්ලා එළියට යන්න පුළුවන්. ඒක නිසා මොකක් හරි වාදනයක් ඇතුලෙන් තියෙනවා නම් හොඳයි. මේ ඒ දවස් 3ක් එහෙම නැත්නම් දවස් 4ක් 5ක් ගියාට පස්සේ ෆ්‍රිජ් එකේ තියලා තියන්න පුළුවන්. දැන් වැඩේ ඉවරයි. දැන් මේක මම මේ මූඩි බොහොම බුරුලට තද කරලා තියන්නේ. තද කරලත් නැහැ. මම වාදනයක් ඇතුලේ තියෙනවා. මොකද මම මේක දවස් 3-4ක් යනකම් පොඩ්ඩක් උතුරලා යන්න පුළුවන්. ඒක නිසා මෙහෙම තියෙන්න අරිනවා. බොහොම ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. අපි තව වීඩියෝ එකකින් හම්බෙමු. මේ වගේ වීඩියෝ බලන්න කැමති නම් ලයික් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න.